Unisim kuvvetlerde senin geleni, apıge YouTube çenlerde obul sadrin bile gane va. Menne menne bunu tavat unisim kuvvetakun. Hoğum akamı kartu varı pade lakum harika rahatsız kato pavat takine kiye, antar çale osse kan tavan gane kavuru teyin yadıvanı çağ varmak vatela, ehim karı samıgı vay savrıdı visitanakı kan tavaka antar hukataka pavı, hoğum akamı polisiye kiyay. Polisiye de ladı tora tarak anıbı upaya dürteki yadıva eva kan tavı samıgı සැකකරු අත්අඩංගුවට ගෙන ඇත. පොලිසිය එහි ප්‍රධාන සැකකරු අත්අඩංගුවට ගැනීමෙන් අනතුරුව ඔහුගෙන් සිදු කළ ප්‍රශ්න කිරීමකදී සැකකරු ව්‍යාජ නමකින් අන්තර්ජාලයේ වෙබ් අඩවියක් විවෘත කර එම වෙබ් අඩවියේ කාන්තාවන්ගේ ඡායාරූප ප්‍රදර්ශනය කරමින් ඒ ඔස්සේ අවශ්‍ය කාන්තාව තෝරාගෙන ඇලවුම් කිරීමෙන් අනතුරුව එම කාන්තාව මුදලට ලබා දීමට කටයුතු කරන බවට අනාවරණය වී තිබේ. එසේ ඇලවුම් කරන කාන්තාව ලබා දීමට මෙම සැකකරු ඇලවුම් කරන පුද්ගලයාගෙන් රුපියල් 6000ක මුදලක් ලබා ගන්නා බවත් එම කාන්තාවගේ නග්න පින්තූරය එම වෙබ් අඩවියේ ප්‍රදර්ශනය කිරීමට එක් කාන්තාවකගෙන් දිනකට රුපියල් 800ක මුදලක් සැකකරු අය කරන බවත් පොලිසිය කියයි. මෙවැනි සම්පූර්ණ ලද සැලින් දැනගැනීම සඳහා අපගේ YouTube channel subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.